वेलकम व्यूअर्स अभी मिस्ट्रीएसएल चैनल के टे साधरण पिलकरना वा देदा सत्तरे नवंबर पहलवे डेलमार न्यूयॉर्क पनस एक्का वेरेदी पीटर पोको सह ओगे वाइफ जॉन पोको उनके निवसे रात्रि निदागे निन्न वा इविलावे अलगे निवस ऐतुलटे पुद्गले कैतुल वेन वा ऐतुलटे रिंगपुए पुद्गलया जॉन सह पीटर निदागे ने हिटिया काम रेटे आनवा ए निदागे ने हिटिया पीटर व दासेवताओकड़ वडिय पुरोइन कपनवा लंगे हिटिया जॉन व तुन्वतावक पुरोइन कपला ए पुद्गलया इतनीन पला यानवा पीटर हेमदाम नियमित वेलावट वेटट यानवा नमुत कोच्चर कोल करला पीटर के फोन निक आंसर नती हिंदा मेगन पोलीसियाट देनुं देनवा पोलीसियात पीटर के निवसट यानवा एहिगिहिं बलनकोट निवसे दोरपोड्डक ऐरिला तिबिला तियेनवा प्रधान दोरटुवट लंग बिम लेतियेनेक दैक्क पोलिस निलधारीन हिते सैकयात एक्क ए निवस ऐतुलट ऐतुल वेनवा ए निवसे साले कोहि बैलुवत ले तिबिला तियेनवा ए वगेम एतन डेड बॉडीयेकुकोत तिबिला तियेनवा ए वेनकागेवत नेमे पीटर पोर्कोगे इनपस्से लेगलागेन गिहिन तियेनेक दैक्क पोलिस निलधारीन एक फॉलो करगेन उडुमहले कामरेट यनवा एहितीन बेड के जॉन लेविलक मेद वेतिरिला हिटिया एवितरक्म नेतुव ए किलर यूज करपु पोरवत एतनई तिबिला तियेन्ने एतनेदी तमई तवत नोहितपु देयक सिदु वेन्ने जॉन तवमत पण पिटिन तमई इन्ने कियला पेन्नुम करन अत सोलवनवा एक दकला पुदुम उनु पोलिस निलधारीन रोहलेट गेनियन्न इस्सर वेदगत प्रश्न कीपयक अहनवा ए प्रश्न तमई मे केस एक सोल्व करन्न पुलुवंकम लबिला तियेन्ने पोलीसिय जोन के नहपु प्रश्न मुकद्द एकड जोन मुकद्द पिलितुरुतुन्ने एकडत वडिय दासेवतावक पोरविन कपपु पीटर कोहोमद पल्लेहा तियेन सालेट आवे कियन गटलु सहगत तन सह मी मर्डर एक करपु किलर कौद कियन ब्रूटल मर्डर केस एक किन तमई अपि अद वीडियोकिन बलन्न यान्ने ओयाला बलागेन इन्ने मिस्ट्री एसएल एन्न अपि अद वीडियोकट यामु लोयकेनिकवन पनस्तुन हेवरदी पीटर पोर्को सह ओगे वाइफन जॉन पोर्को अबुसेमी युवलक लेस अवुरुदु 30क न्यूयॉर्क वल तियेन डेल्मर प्रदेशे जीवत वेमिन इन्नवा ओवुन्ट पुताल देदेनेक इन्नवा 23 हेवरदी वेडिमहल पोत जोनाथन यूएस नेवी एके इन्नवा 21 हेवरदी लाबाल पुतावन क्रिस्टोफर स्टूडेंट केनिक जोनाथन मेयाले इन्न तने इंदला पै 13क ट्रैवलिंग डिस्टेंस एके इन्नवा क्रिस्टोफर मेयाले इन्न तने इंदला पै 3क ट्रैवलिंग डिस्टेंस एके इन्नवा मेनिसा हेमतिस्सेम पीटर सह जॉन तनियन तमई इंदला तियेन्ने एतकोट तमई मम इंट्रो के किव्वा वगे सिदु वेन्ने मेतनेदी तमई अपिट तवत प्रश्नयक मतुवेन्ने तुन्वतावक पोरवेन कपपु जॉनम अदे एतनमई इंदला तियेन्ने नमुत दासेवतावकट कैपो पीटर रूम एके नैतुव कोहमद सालेट गिये मेक रास्परीक्षकयन दक्षव निवरदिव होयागन्नवा कोहमद जॉन मे अटैक एकेन पस्से जीवत वुनाद ए वगेमई पीटरट टिक वेलावकिन सिहि ऐविल्ला तियेनवा पीटर के मोले इहल कोटस वन नियोकोटेस कियला हंदुनवन ए कोटस तमई अवदानीय सिदुविलि अदास मे वगे देवल पालने करन्ने मे कोटस गोडक्म डैमेज वेला तिबुना नमुत नियोकोटेक्स एकट पहलिन तियेन पैलियोकोटेक्स एक तवमत एक्टिव एके तमई तिबिला तियेन्ने इतिन मोले मे कोटसे तमई अपे अभ्यंतर हैंगिम सह अपे पुरुदु सियल्लक्म गबडा वेला तियेन्ने मे निसा पीटरट सिहि एनकोट दिनपता ओहु मोनव कराइद ए वेड टिक करन्न पटन अरन् अति वेन मुकुत्म मतक तिबिला नैतुव अति ओहुट तुवाल वेला लेगलनवा ओहुगे वाइफ गेन मुकुत्म ओहुट मतक तिबिला नैतुव अति रोबो केनेक वगे नगिटला बात्रूम एकट गिहिन तियेनवा ए बात्रूम एके मुलुमणिम्म ले तिबिला तियेनवा इनपस्से शेव करला तियेनवा इनपस्से ए इंदला किचन एकट गिहिन ते हदला तियेनवा किचन एकत ले वलिन तेत् वेला तिबुना ए इंदम प्रधान दोरटुव लंगट ऐवित पत्तरे अरन् तियेनवा एकई प्रधान दोरटुव लंग ले तिबिला तियेन्ने मे सियल्लक्म ओहु दिनपता करन निसा ओगे मोले सेव वेला तिबिला तियेनवा वेन मुकुत्म मतक नैतुवम ओहुट तुवाल वेला कियला दन्न नैतुवम मे हेमदेम करन्न पटन् अरन् तियेनवा
එවෙලාවේදී ඔහුගේ ශරීරයේ තිබුණු ලේ සියල්ලක්ම පිටතට ගලා ආපු නිසා සාලේ මැද්දම බිමට වැටිලා මරණයටපත් වෙනවා. ක්‍රයිම් සීන් එකට මුලින්ම ගියපු පොලිස් නිලධාරීන් බෙඩ්රූම් එකේ ජෝන් කිසිම සැලවීමක් නැතුව ඉන්න එක දකිනවා. ඇයගේ මුහුණ දරුණු විදියට පැලිලා තිබිලා තියෙනවා. ඇසුත් එළියට ඇවිත් තිබුණා. එතකොට තමයි ඔහු පොඩ්ඩක්වත් බලාපොරොත්තු නොවුණු දෙයක් සිදු වෙන්නේ. ජෝන් පොලිස් නිලධාරියාව බලලා මේ එන්න කියනවා වගේ ඇගේ අත සොලවලා තියෙනවා. ළඟට ගියපු පොලිස් නිලධාරියා ඇව රෝහලට රැගෙන යන්න ඉස්සර එක දෙයක් ගැන හිතනවා. මෙච්චර තුවාල වුණු කෙනෙක් තව කොච්චර වෙලා පණ පිටින් ඉඳීද කියලා දන්නේ නැහැ. සමහර විට රෝහලට රැගෙන ගියාට පස්සේ ඇය මරණයට පත් වුණොත් ඇගෙන් කොහොමද කට උත්තරයක් ගන්නේ කියලා හිතලා එතනදීම වැදගත් ප්‍රශ්න කිහිපයක් අහනවා. ඒ අහපු ප්‍රශ්න තමයි ඒ පරීක්ෂකයා ජෝන්ව බලලා මම කතා කරන එක ඔයාට ඇහෙනවද කියලා අහනවා. නමුත් ජෝන්ට කතා කරන්න බැහැ. ඔව් කියන්න ඔළුව විතරක් සොලවනවා. එතකොට ඉන්වෙස්ටිගේටර් මේක කලේ කවුද කියලා ඔයා දන්නවද කියලා අහනවා. ඒකට ජෝන් පොඩ්ඩක් වෙලා හිතලා ඔව් කියලා ඔළුව හොල්ලනවා. ක්‍රයිම් සීන් එක බලලා අනුමාන කරපු ඒ ඉන්වෙස්ටිගේටර් මේක පර්සනල් ඇටැක් එකක් තමයි වෙන්න ඕනේ කියලා හිතලා ෆැමිලි එකේ කෙනෙක්ද කියලා අහනවා. ඒකට ජෝන් යස් කියලා ඔළුව හොල්ලනවා. ඊළඟට ඉන්වෙස්ටිගේටර් ඇහුවේ ඒ ඔයාගේ වැඩිමහල් පුත් ජොනාතන්ද කියලා අහනවා. ඒකට නැහැ කියලා ජෝන් ඔළුව සොලවනවා. එතකොට ඉන්වෙස්ටිගේටර් ඔයාගේ ලාබාල පුත් ක්‍රිස්ටොපර්ද කියලා අහනවා. ඒකට ජෝන් යස් කියලා ඔළුව හොල්ලනවා. ඉන්වෙස්ටිගේටර් ආයෙත් ක්‍රිස්ටොපර්ද මෙහෙම කළේ කියලා අහනවා. ඒකට ජෝන් ආයෙත් ඔව් කියලා ඔළුව සොලවනවා. මේක නෝට් කරගත්තු ඉන්වෙස්ටිගේටර් ජෝන්ව රෝහලට යවනවා. ඒ වගේම ඔහු හිතුවා වගේම ජෝන් රෝහලට ගියපුවාම කොමා ස්ටේජ් එකටපත් වෙනවා. පොලිසිය මේ ගැන ක්‍රිස්ටොපර් ජොනාතන් මේ දෙන්නටම දැනුම් දෙන්න ඉස්සරම ඒ දෙන්නා පොලිසියට කෝල් කරලා මොකද්ද උනේ කොහොමද උනේ කියලා අහනවා. පොලිසිය මේක කොහොමද ඔයාලා දැනගත්තේ කියලා අහපු එකට අපි නිවුස් එකේ දැක්ක කියලා දෙන්නම පිළිතුරු දීලා තියෙනවා. නමුත් පොලිසිය ක්‍රිස්ටොපර්ව ඔල්රෙඩි සැකකරුවන්ගේ ලැයිස්තුවේ ඇතුළත් කර තිබුණා. ඉන්පස්සේ ක්‍රිස්ටොපර් ගැන හොයන්න පටන් ගන්නවා. එතකොට තමයි ඔහු ඉස්සරින්දන්ම ගොඩක් වැරදි කරලා තියෙනවා කියලා හොයාගන්නේ. තමන්ගේ නිවසේ තිබිලම තමන්ගේ පියා පීටර්ට දන්නේ නැතුවම ගොඩක් ලියකියවිලි අරන් ඒකේ පීටර් වගේම අත්සන් දාලා තමන්ගේ කොලෙජ් එකේ ටියුෂන් ෆීස් ගෙවන්න ඕනේ කියලා ලෝන් අරන් තියෙනවා. ඒ ලෝන් සල්ලි වලින් කහපාට ජීප් එකකුත් මිලදී අරන් තියෙනවා. මේක දැනගෙන පීටර් ක්‍රිස්ටොපර්ට කෝල් කරලා බලනවා. නමුත් ක්‍රිස්ටොපර් ෆෝන් එක ඉස්සුවේම නැහැ. ඒ නිසා පීටර් ක්‍රිස්ටොපර්ට මේල් එකක් යවලා තියෙනවා. ඒ මේල් එකේ උඹේ හැසිරීම ගැන මම ගොඩක් කලකිරෙනවා. උඹ ගොඩක් වැරදි කරලා තියෙනවා. මේක තමයි උඹට දෙන අන්තිම අවස්ථාව. ආයෙත් මේ වගේ දෙයක් කළොත් ෆෝජරි කම්ප්ලේන් එකක් දානවා කියලා ඒ මේල් එකෙන් කියලා තියෙනවා. පීටර් මෙච්චර තරහ ගන්න හේතුව මොකක්ද කිව්වොත් ක්‍රිස්ටොපර් මේකට ඉස්සරම කීප වතාවක්ම කැමරා ලැප්ටොප් වගේ නිවසේ තියෙන දේවල් අරන් ඒවා eBay එකේ විකුණලා තියෙනවා. මේ හැම දෙයක් ගැනම හොයලා බලලා අනිවාර්යයෙන්ම ක්‍රිස්ටොපර් තමයි මේ මිනිමෙර්ම කරලා තියෙන්න ඕනේ කියලා හිතලා ඔහු ප්‍රධාන සැකකරුවෙක් කියලා නම් කරනකොටම තවත් බලාපොරොත්තු නොවු දෙයක් සිදු වෙනවා. රෝහලේ කෝමා තත්ත්වයේ හිටිය ජෝන් සුවතට හැරෙනවා. ඇගේ මුහුණ සර්ජරි එකක් කරලා රිකවර් කරලා තිබුණා. ඉන්පස්සේ ජෝන් කට උත්තරයක් දෙනවා. මම තුවාල සිදු වුණු වෙලාවේ ඉන්වෙස්ටිගේටර් අහපු කිසිම ප්‍රශ්නයක් මට මතක නැහැ. ඒ වගේම ඒ දවසේ මොකක් වුණාද කියලාවත් මට මතක නැහැ කියලා කියනවා. දැන් පොලිසිය ළඟ තිබුණු ස්ට්‍රෝං එවිඩන්ස් එකත් වීක් වෙනවා. පොලිසිය දැන් ක්‍රිස්ටොපර් තමයි මේක කළේ කියලා සාක්ෂි හොයාගෙන ඔප්පු කරන්න ඕනේ. ඒ වෙලාවේදීම ක්‍රිස්ටොපර් කියන දේ තමයි හරි මම තමයි සැකකරුවා නම් මගේ DNA සාම්පල් අරන් චෙක් කරලා බලන්න. නැත්තම් මගේ ඇඟේ මොනවා හරි තුවාලයක් තියෙනවද නැතිනම් මම තමයි මැරුවේ කියන්න මොකක් හරි පොඩි සාක්ෂියක්වත් තියෙනවද කියලා ඔයාලම බලන්න කියලා කියනවා. පොලිසියත් ක්‍රිස්ටොපර්ගේ ජීප් හැම දෙයක්ම චෙක් කරලා බලනවා. නමුත් එදා රාත්‍රියේදී ක්‍රිස්ටොපර් ආව එකට කිසිම සලකුණක් හෝ සාක්ෂියක් නැහැ. ජීප් එකේ සහ ක්‍රිස්ටොපර්ගේ ඇඳුම්වල ලේ පැල්ලම් තිබ්බ එකට කිසිම සලකුණක් තිබුණේ නැහැ. ඒ වගේම ක්‍රයිම් සීන් එකේදී හමු වුණු පොරවෙත් ඇඟිලි සලකුණු නැහැ. එතකොට මේ මිනිමෙර්ම කලේ ක්‍රිස්ටොපර් නැත්තම් වෙන කවුරුන්ද? එතකොට තමයි ටික දවසකට ඉස්සර පීටර් නඩුවක් කතා කරනකොට ඒ නඩුවට සම්බන්ධ පුද්ගලයා අනිවාර්යයෙන්ම මම ගන්න එකක් අරන් ඔබව මරන්න නැතුව අතහරින්නේ නැහැ කියලා තියෙනවා.
මේගෙන සොයමින් ඉන්නකොට තමයි පොලිසියට ලියුමක් ලැබෙන්නේ. පීටර් පෝර්කෝ මට ලොකු මිනිහෙක් නෙමෙයි. මම ඒ නිවසේ බෙඩ්රූම් එකට ඇතුල් වුණ වහාම පීටර්ගේ ඔළුව බෙල්ල මගේ අතේ තිබ්බ පොරවෙන් ගහලා මැරුවා. ජෝන්වත් කැපුවා. නමුත් ජෝන් කොහොමද බේරුනේ කියලා දන්නේ නැහැ. ඇත්තටම මම කවුද කියලා හොයාගන්න අවශ්‍ය නම් සැකකරුවන් කියලා හිතාගෙන ඉන්න රූකඩයන්ව අතහැරලා මාව හොයන්න පටන් ගන්න. Catch me if you can කියලා ඒ ලියුමේ ලියලා තිබුණා. ඒ වගේම ඒ ප්‍රදේශයේ සිදුණු තවත් මිනිමෙරුමකට මම තමයි වග කියන්න ඕනේ. තවත් මම මිනිමෙරුමක් කරන්න යනවා කියලා තිබුණා. පීටර්ට ෆ්‍රැන්කි ද ෆයර්මෑන් කියලා රිලේටිව් කෙනෙක් ඉඳලා තියෙනවා. ඔල්රෙඩි ඔහුගේ නමින් ගොඩක් ක්‍රිමිනල් කේසස් තිබුණා. පොලිසිය හිතුවේ සමහර විට ඔහු මේක කරලා ඇති කියලා හිතන්න පටන් ගත්තා. ඒ වගේම මේ ඇටැක් එකට යූස් කරපු පොරවත් ෆයර්මෑන් යූස් කරන පොරවක් තමයි. මෙහෙම තියෙනකොට තවත් විදිහකට පොලිසිය හිතන්න පටන් ගන්නවා. පීටර් සහ ජෝන්ට 1 මිලියන් ඩොලර් ඉන්ෂුරන්ස් තියෙන එකත් මේ ඇටැක් එක සිදු වෙන්න ටික දවසකට ඉස්සර ක්‍රිස්ටොපර් ෆිනෑන්ෂියල් ඇඩ්වයිසර් කෙනෙක්ව මුණ ගැහිලා තමන්ට තව ටික දවසකින් රිලේටිව්ලගෙන් 1 මිලියන් ඩොලර් ලැබෙන්න යනවා කියලත් කොහොමද ඉන්වෙස්ට් කරන්නේ කොහෙද ඉන්වෙස්ට් කරන්නේ කියලා අදහස් ලබාගෙන තියෙනවා. ඉතින් මේව සලකලා බලනකොට නැවතත් ක්‍රිස්ටොපර් ගැන සැකය මතුවෙනවා. ඒ සඳහා සාක්ෂිත් හොයන්න පටන් ගන්නවා. එතකොට මිනිමෙරම සිදු වුණු දවසේ පීටර්ගේ නිවසේ ඇලෑම් එක කඩලා තියෙනවද කියලා පරීක්ෂා කරලා බලනවා. නමුත් කඩලා තිබුණේ නැහැ. රහස් අංකය ඇතුළත් කරලා ඕෆ් කරලා තිබිලා තියෙනවා. ඉතින් මේ සීක්‍රට් කෝඩ් එක අනිවාර්යයෙන්ම ෆැමිලි එකේ කාට හරි තමයි දන්නේ. ඒ වගේම නිවසේ ෆෝන් වයර් එක එළියේ තියලම කපලා තියෙනවා. ඉන්වෙස්ටිගේටර් ක්‍රිස්ටොපර්ගෙන් ප්‍රශ්න කරනකොට මම එදා දවසේ රාත්‍රියේ හොස්ටල් රූම් එකේ තමයි හිටියේ කියලා කියනවා. මේ නිසා ක්‍රිස්ටොපර්ගේ නිවසටත් හොස්ටල් එකට අතර තියෙන හැම මාර්ගයකම CCTV චෙක් කරලා බලනවා. ඒකෙදි මිනිමෙරම සිදු වුණු දවසේ රාත්‍රී 10:30ට ක්‍රිස්ටොපර්ගේ කහපාට ජීප් එක හොස්ටල් එකේ ඉඳලා එළියට යන එක රෙකෝඩ් වෙලා තිබුණා. පීටර්ගේ නිවසේ ඇලාම් එක ඔෆ් වෙලා තිබුණේ හරියටම වෙලාව 2:14දී. ෆෝන් එක ඩිස්කනෙක්ට් වුණේ 4:15ට. ඉන්පස්සේ ක්‍රිස්ටොපර් තමන්ගේ කහපාට ජීප් එකෙන් උදෑසන 8:30ට තමයි යුනිවර්සිටි එකට ඇතුල් වෙලා තියෙන්නේ. මේ නිසා මිනිමරුවා ක්‍රිස්ටොපර්ම තමයි කියලා පොලිසිය දැඩිව විශ්වාස කළා. නමුත් මේ කහපාට ජීප් එක ක්‍රිස්ටොපර්ගේ තමයි කියලා පොලිසිය ඔප්පු කරන්න අවශ්‍යයි. CCTV කැමරා එකේ ජීප් එකේ නම්බර් ප්ලේට් එක සටහන් වෙලා තිබුණේ නැහැ. නමුත් CCTV එකේ තිබ්බ ජීප් එකේ ස්ටිකරුත් ක්‍රිස්ටොපර්ගේ ජීප් එකේ තිබුණු ස්ටිකරුත් හරියටම ගැළපිලා තියෙනවා. මේ විතරක්ම ප්‍රමාණවත් නැහැ කියලා එහි තිබ්බ ටෝල් බූත් එක චෙක් කරලා බලනවා. නමුත් සේවකයන්ගෙන් ප්‍රශ්න කරලා බලනකොට අපි කහපාට ජීප් එකක් දැක්කා. නමුත් ඩ්‍රයිවර් කවුද කියලා දැක්කේ නැහැ කියලා කියලා තියෙනවා. ඉන්පස්සේ එහි ටිකට් මැෂින් එකේ තිබ්බ ටිකට් වල DNA ටෙස්ට් කරලා බලනවා. ඒ ටිකට් එකක ක්‍රිස්ටොපර්ගේ DNA මැච් වෙලා තියෙනවා. මේ නිසා ක්‍රිස්ටොපර් තමයි මිනිමෙරුවා කියලා කන්ෆර්ම් කරගන්නවා. නමුත් ජෝන් අනිවාර්යයෙන්ම මගේ පුතා මේක කරලා නැහැ කියලා එකම මතයක හිටියා. ඒ වගේම ගොඩක් අය ජෝන්ගේ පැත්තෙන් කතා කළා. ඒගොල්ලන් අහපු ප්‍රශ්න තමයි ක්‍රිස්ටොපර් තමයි වැරදිකරු නම් ඇයි ක්‍රිස්ටොපර්ගේ ජීප් එකේ හෝ ඔහුගේ ඇඳුම්වල කිසිම ලේපෙල්ලමක් හොයාගන්න බැරි වුණේ? ඒ වගේම ඇයි පොරවේ ක්‍රිස්ටොපර්ගේ ඇඟිලි සලකුණු නැත්තේ කියලා ඇහුවා. මේකට පිළිතුර මම වීඩියෝ එක අවසානයේදී කියලා තියෙනවා. අනිවාර්යයෙන්ම වීඩියෝ එක අවසානය වෙනකම්ම බලන්න. මේ මිනිමෙරම සිදුවෙලා අවුරුද්දකට පස්සේ උසාවිය මේ කේස් එක කැඳවනවා. එතකොටත් ක්‍රිස්ටොපර්ගේ මව ජෝන් ක්‍රිස්ටොපර්ට තමයි සපෝට් කරගෙන හිටියේ. කොහොම වුණත් උසාවිය නියෝග කළේ ක්‍රිස්ටොපර් තමයි වැරදිකරු කියලා පොලිසිය ඔප්පු කරලා තියෙනවා. ඒ නිසා ක්‍රිස්ටොපර්ට අවුරුදු 50ක් සිරදඬුවම් දෙනවා කියලා දඬනය නියම කළා. අද වනතුරු ක්‍රිස්ටොපර් ඒ මිනිමෙරම මම කළේ නැහැ කියලා තමයි කියාගෙන ඉන්නේ. ක්‍රිස්ටොපර්ගේ මව ජෝනුත් මගේ පුතා මේක කරලා නැහැ කියලා තමයි විශ්වාස කරමින් ඉන්නේ. මම අවසානයේදී දෙයක් කියන්නම් කිව්වා. ඇයි ක්‍රිස්ටොපර්ගේ ජීප් එකේ ඇඳුම්වල ලේ පැල්ලම් නැත්තේ? ඇයි පොරවේ ක්‍රිස්ටොපර්ගේ ඇඟිලි සලකුණු නැත්තේ කියන එක. ඒකට හේතුව ක්‍රිස්ටොපර් පශු වෛද්‍යවරයෙක් ළඟ පාර්ට් ටයිම් වර්ක් කරගෙන හිටියා. මේ නිසා ලේ කොහොමද ක්ලීන් කරන්නේ කියලා හොඳටම දැනගෙන හිටියා. ඒ නිසා තමයි ලේ පෙල්ලම් හෝ ඇඟිලි සලකුණු හොයාගන්න බැරි වුණේ.
ඔයාලා මොනවද හිතන්නේ ක්‍රිස්ටොපර් තමයි මිනි මරුවා කියලා ඔයාලා හිතනවද ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න මේ වගේ ඉන්වෙස්ටිගේෂන් වීඩියෝ ඔයාලට ආසනම් අපේ channel එක දැන්ම subscribe කරලා bell icon එක click කරන්න මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙන්න ස්තුතියි